හෙලෝ ගයිස් ඔන්න ඉතිං අද මං ඔයාලව එක්කන් යන ගමන ඔයාලා දැනටම දකින්න ඇති තම්බ්නේල් එකේ ස්පෙෂලි කියන්න ඕනේ මේක මම ගියේ ඇත්තටම දැන් මාස ගොඩකට කලින් වීඩියෝ එක දාන්න චුට්ටක් පරක් වුණා. ඉතින් බලාගෙන ඉන්න මේ වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නනවා අපි ගියපු තැන් ටික ඇබර්ඩීන් නැල්ල ඊට පස්සේ නෝර්ටන් බ්‍රිජ් ජලාශය ඊට පස්සේ ලක්ෂපාන ඊට පස්සේ කට්ටිය ගොඩක් නොදන්න රාවනාගල කියන තැනකටත් අපි ගියා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්නකෝ. ඉතින් මෙන්න මෙතනින් තමයි ඇබර්ඩීන් ඇල්ලට යන්න තියෙන්නේ. ඔයාලට පේනවාද බෝඩ් එක? ඔයාලා ඕනම කෙනෙක්ට ඇබර්ඩීන් ෆෝල්ස් කියලා Google Map එකේ සර්ච් කරගෙන ආවට පස්සේ මේ පොයින්ට් එක හොයාගන්න පුළුවන්. ඉතින් මම මේ යන්නේ දෙවනි වතාව. ඉතින් මෙන්න මෙහෙම අපි පහළට බැහැගෙන ටිකක් දුර යන්න ඕනි කිලෝමීටර් 1.5ක් විතර පල්ලෙහාට යන්න තියෙනවා. ඉතින් මම කලින් අවුරුදු මං ආවේ මං හිතන්නේ 2018 හරි 2019 හරි. ඉතින් ඒදී මේ කඩ එහෙම තිබුණේ නැහැ. ගොඩක් කැලෑව මැද්දෙන් යන්න තිබුණේ. ඉතින් මුල් ටික නම් පොඩ්ඩක් එලිපෙහෙලි කරලා තියෙන්නේ. මුල් ටික නම් අර විදිහට පොඩ්ඩක් එලිපෙහෙලි කරලා තිබුණාට පස්සේ ආයෙත් අපි අර ඉස්සර මං ආවා වගේම කැලේ ඇතුලෙන් තමයි යන්න තියෙන්නේ. හරිම ලස්සනයි. ඉතින් මෙන්න මේ බව්වත් අපිත් එක්ක ගමනට එකතු වුණා. එයා අපිට පාර පෙන්නන්න වගේ ඉස්සරහින් යනවා. මට මේ පඩිපෙළ බහිද්දි මතක් වෙන්නේ ලක්ෂපාන දියැලට බලන්න යන පඩිපෙළ. ඉතින් ඒකත් මම බලලා තියෙනවා ඒ කලින් ආපු වතාවල් කිහිපෙම වගේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි දියැල්ල ගාවට ආවේ. මම අවුරුදු ගානකට කලින් ආවත් ඒ විදිහටම ඉතින් මේ දියැල්ල කඩා හැලෙන විදිහ ගැන තමයි මම ඔය උතන පොඩ්ඩක් විස්තර කරන්නේ. ඉතින් ඇත්තටම මෙතන පොඩ්ඩක් සවුන්ඩ් එක ක්වොලිටි මදි. ඔන්න ඔය පහළ පෙන්නන්නේ අපි කලින් ගිහිල්ලා කියන්නේ කලින් අවුරුද්ද ආවට පස්සේ අපි නෑවා අන්න ඔය දැන් පේනන පැත්තෙනුත් එන්න පුළුවන් ඇබර්ඩීන් ඇල්ල බලන්න. ගොඩක් කට්ටිය ඒ පැත්තෙනුත් ඇවිල්ලා තියෙනවා. මම නම් ඒ පැත්තෙන් ගිහිල්ලා නැහැ. මම ඇවිත් තියෙන්නේ මේ සයිඩ් එකේ. බානක ලස්සනනේ කොච්චර මනසට සුවදායි දර්ශනයක්දනේ. හරිම ලස්සනයි. ඔයාලා ඉතින් ගොඩක් දැකලා තියෙයි ඇබර්ඩීන් ඇල්ල ගොඩාක් ප්‍රසිද්ධයි TikTok වල ඊට පස්සේ පොඩි ෂෝට් වීඩියෝ වල සෑහෙන ප්‍රසිද්ධයි. මෙතන ගොඩක් කට්ටිය ඇවිල්ලා වීඩියෝස් කරලා තියෙනවා, ෆොටෝස් ගහලා තියෙනවා. ඉතින් කොහොම වුණත් හරිම ලස්සනයි. මට ගොඩක් සතුටුයි එකපාරක් ගියපු තැනකට ආයෙත් පාරක් යද්දී ඒන හැඟීම වෙනස් හැඟීමක්. ඒ මම කලින් අවුරුද්දක එනවා වගේම අදත් මේ ටික මේ විදිහටම තියනවා නේද කියන එක සෑහෙන හොඳට හිතට දැනෙනවා. මේ ඇල්ල උඩ ඉඳන් මෙන්න මෙතන වැටෙන තැන මේ දවල්ට හිතනවා ඉතින් මෙන්න මෙතන වැලිනේ තියෙන්නේ. මේ වැලි වගේ පේන තැනක් තියෙනවානේ. එතන වල හිතනවා ඉතින් මෙතන නාන්න පුළුවන් කියලා. මට මේ වැලි ටික පාවි තියෙන්නේ. මොකද අර එන ප්‍රෙෂර් එකට වතුර ටික වැටුණාට පස්සේ එතන තියෙන වැලි ටික මොකද ඒ කියන්නේ උඩට එනවා. ඒ හැම ඇවිල්ලා හැදිච්ච වැලි ටිකක් තමයි බොරු වැලි කියලා තමයි කියන්නේ. ඒක හොඳටම දෙනවා. මෙතනත් ගැඹුරුයි, ළඟට අර හරියට ගැඹුරුයි, අතන කොහොමත් ගැඹුරුයි. ඉතින් ඒ නිසා ඒ ඔතන සෑහෙන වලක් තියෙන. එතන නාන්න එපා. ඒ කියන්නේ කොච්චර පීනන්න දන්න කෙනෙක් වුණත් කවදාවත් දියල්ලක් වැටෙන තැන නාන්න එපා. මේ අපි බලපු තැන කියන්නේ මේ නරඹු ස්ථානය වගේ හදලා තියෙන තැන යන්න එතනින් පල්ලෙහායින් මෙන්න මෙතනින් මේ බැහැලා එන්න පුළුවන්. මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තමයි අපි එදා නෑවේ. ඉතින් එහෙම එන්න පුළුවන්. හැබැයි මේ එදා නම් මෙච්චර වතුර තිබුණේ නැහැ. මම ඒක අනිවාර්යෙන් කියන්නේ එදා මෙච්චර වතුර තිබුණේ නැහැ. ඒකයි මම නෑවේ.
හරිම ලස්සනයි. කොහමද කොච්චර වෙලා බලන් හිටියත් එපා වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔහොම ඇබර්ඩීන් දියල්ල බලලා අපි ආපහු උඩට නගින ගමන් ඉන්නේ. මේක පහළට බැස්ස වගේ නෙමෙයි, නගින චුට්ටක් අමාරුයි මහන්සි. පරිපෙල් ගොඩක් තියෙන හින්දා. කුඩල්ල නැහැ කිව්වට කුඩල්ල ඉන්න. සමහර ට්‍රිප් එකක වෙල මම කුඩල්ලේ පේන්නේ නැත්තම් නිකන් මගේ vlog එක සම්පූර්ණයි වගේ. ඒ නිසා තමයි මම පෙන්නන්නේ. Say how to go now. අපි දැන් ඇබර්ඩීන් ඇල්ල බලලා ඇවිල්ලා මෙන්න මෙතන කඩේ දොඩම්බුර. මේ අපිත් එක්ක ආපු එකකට බිස්කට් දුන්නා. තව ඉල්ලනවාට මදි. වීකෙන්ඩ් එක නිසා කට්ටිය යනවා වැඩි. අපි ආවට පස්සේ දෙගොල්ලක් වගේ ආව පල්ලෙහාට. ඉවරයි වෙන දෙන්නේ නැහැ. මේක බස් වගේ නෙවෙයි, පොඩ්ඩක් නගිද්දී අමාරුයි මම අර කිව්වත් වගේ. ඉතින් ආවට පස්සේ මෙන්න මෙතනින් මම වගේ කූල් දොඩම් එකක් දීලා චුට්ටක් මෙන්න මේ මාමත් එක්ක කතා කර කර ඉඳලා ඔයාලට පුළුවන් යන්න. ඉතින් එතනින් පිටත් වුණාට පස්සේ අපි දැන් මේ යන්නේ Norton Bridge ජලාශය බලන්න. ඉතින් ජලාශය බලන්න කියන්නේ Norton Bridge ටවුන් එකට තමයි යන්නේ. ටවුන් එක තියෙන්නේ ජලාශය ගාව තමයි. අපි කලින් බලපු ඇබර්ඩීන් ඇල්ල පෝෂණය වෙන්නේ කෙහෙල්ගම ඔයෙන්. ඉතින් ඒක ගලාගෙන යන්නේ මේ පහළ තියෙන නිම්නය හරහා. ඇත්තට පේන්නේ නැහැ. හැබැයි ඔයාලට පුළුවන් මේ හරියෙන් බහැලා නාගන්නත් පුළුවන්. ඉතින් ඔන්න මේක තමයි Norton Bridge ජලාශය. ඇත්තට මේක මේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ යුද හමුදාවෙන්. ඉතින් ඒ නිසා ලොකු ක්ලිප් එකක් ගන්න බැරි වුණා. ඒ වගේම මේකට මේ Norton Reservoir එක කියනවා වගේම මේකට විමල සුරේන්ද්‍ර ජලාශය කියලාත් කියනවා. ඉතින් ඔයාලට අර ඈතින් පේන්නේ විමල සුරේන්ද්‍ර විදුලි බලාගාරය. ඒක හරියට පැහැදිලිව පේන්නේ නැතුව ඇති. ඉතින් ඔන්න මේ තියෙන Norton Bridge town එක අන්න අර ඔයාලට පේන පාලමින් ගිහලා තමයි අර මම පෙන්නපු වීව් එක එහෙම නැත්නම් මේ Norton ජලාශය කියන එක මම පෙන්නුවේ. ඉතින් ඊට කලින් චුට්ටක් තව බලන්න විශේෂ දෙයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන ටයර් එකක් තියෙනවා. ඇත්තටම 1974 දෙසැම්බර් මාසයේ Seven Virgin Hills එහෙම නැත්නම් සප්තකන්‍ය කඳුවැටියේ හැප්පිලා ගුවන් යානයක් අනතුරට ලක් වුණා කියලා අපි අහලා තියෙනවා. ඉතින් ඒ අනතුරට ලක් වෙච්ච විදේශික ජාතිකයන්ගේ සොහොන එහෙම නැත්නම් යාලව මතක් වෙන ස්මාරකයක් වගේ හදලා තියෙනවා. සොහොන ස්මාරකයක්. ඉතින් අන්න ඒක බලන්නත් අපි යනවා. ඉස්සරහට ඔයාලා වීඩියෝ එකේ බලාගෙන ඉන්න. ඉතින් ඒ අනතුරට ලක් වෙච්ච ප්ලේන් එකේ රෝදයක් තමයි මෙතන මේ තියෙන්නේ සිහිවටනයක් විදිහට. ඉතින් දැන් අපි මේ ඊළඟට යන්නේ අප ලක්ෂපාන බලන්න. එහෙම නැත්නම් උඩ ලක්ෂපාන. ඒ කියන්නේ ලක්ෂපාන දියැල්ල වැටෙන්නට පටන් ගන්න තැන. ඒ කියන්නේ දියැල්ලේ මුදුනට තමයි අපි මේ යන්නේ. ඉතින් මෙන්න මේ පාරේ යන කෙනෙක්ට හම්බ වෙන තැනක් මේක. හැබැයි ගොඩක් කට්ටියගේ ඇහැ ගැටෙන්නේ නැති තැනක්. ගැටුණත් ඉතින් කට්ටිය මෙතන බලන්න නැවැත්තුවත් මේක ගැන විශේෂ විස්තරයක් සඳහන් වෙලා නැති තැනක්. ඉතින් මේක ගොඩක් විශේෂ තැනක්. මේකට තමයි 0 mile post එක කියලා කියන්නේ. එහෙම නැත්නම් බින්දුවේ සැතපුම් කනුව. මේකේ අතරම තියෙන විශේෂත්වය තමයි මේ දෙවුන්දර තුඩුවේ ඉඳන් පේදුරු තුඩුවට ඔයාලා හිතන්නකෝ ශ්‍රී ලංකන් මැප් එකේ තනි කෙලින් ඉරක් ඇඳලා කියලා. අන්නේ ඉරක් ඇඳලා පස්සේ හරියට මේක මැද්දෙන් ක්‍රොස් කරොත් එහෙම අන්න ඒ පොයින්ට් එක තමයි මේ මාක් කරලා තියෙන්නේ. ඉතින් මේ පොයින්ට් එකෙන් වෙන් වෙන සීමාවෙන් හොයවල් දෙකක් ගලනවා, මස්කෙලියොය සහ කෙහෙල්ගමුවය. ඉතින් කෙහෙල්ගමුවෙන් තමයි ඇබර්ඩීන් ඇල්ල අපි කලින් බලපු ඇල්ල පෝෂණය වෙන්නේ. එතකොට
ලක්ෂපාන පෝෂණය වෙන්නේ මස් කෙලියෝයින්. ඉතින් මේක හරිම සුවිශේෂී සන්ධිස්ථානයක් ගොඩක් අය නොදන්න. ඔන්න අපි දැන් ඉන්නේ කිරිවාන් එළිය පුංචි කඩමණ්ඩියේ. ඉතින් ඔන්න පේනවා අපි හැමෝම දන්න සප්ත කන්‍යා කඳුවැටිය හරිම උජාරුවෙන් හරි ලස්සනට තියෙනවා. හරිම ලස්සනයි දැක්කහම. ඒ වගේ මට මෙන්න මෙතනින් පේනවා ලක්ෂපාන දියඇල්ල. මෙන්න මෙතනින් චූටියට වැටෙන්නේ ඔය ඉරක් වගේ සුදු පාට පේන්නේ. ඒ ලක්ෂපාන දියඇල්ල හරිම ලස්සන වීව් එකක් මෙතන නම් තියෙන්නේ ඇත්තටම. හිතාගන්න බැරි තරම් ලස්සනයි. නයිස්. ඉතින් ඔන්න ඊට පස්සේ අපි මේ යන්නේ රාවනාගල. ඉතින් මේක නම් ඇත්තටම ලේසියෙන් කවුරුත් නොයන සහ කට්ටියට බලා ගන්න අමාරුයි. ඉතින් ගොඩාක් දුර යන්න තියෙනවා ඇවිදගෙන. ඇත්තටම මේ වාහනයක ආව නම් යන්න පුළුවන් ගොඩාක් දුරට. මොකද එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. පාරේ පොඩක් උස වාහනයක් තියෙනවා නම් අනිවාර්යයෙන් යන්න පුළුවන්. හැබැයි පයින් යනවා නම් ගොඩාක් දුර යන්න සිද්ධ වෙනවා අපිට. ඔන්න මේක තමයි ප්ලේස් එක ළමයි. ඉතින් මේකට රාවනාගල කියන්න හේතුව රාවණ රජතුමා දඬු මොනරේ ගුවන් ගත කළේ මෙන්න මෙතනින් කියලා තමයි කියන්නේ. ඇත්තටම මේ සෑහෙන වපසරයක ව්‍යාප්ත වෙලා තියෙන මේ පාෂාණ තට්ටුවක් ඇත්තටම ග්‍රැනයිට් වගේ කියලා තමයි මට නම් හිතුනේ. කොහොම නමුත් මේකේ තිබිලා තියෙනවලු රාවණ රජතුමාගේ දඬු මොනරේ ගියයි කියලා කියන්නට රෝද පාරවල්. ඒ කියන්නේ පොඩ්ඩක් ගල හැරිච්ච වගේ එහෙම තියෙනට ඇති. හැබැයි අපිට නම් එහෙම ලොකු දෙයක් බලා ගන්න බැරි වුණා. හැබැයි හරිම ලස්සන පරිසරයක් වගේම ලස්සන වටපිටාවක් තියෙනවා. අර පේන්නේ මේ 7 Virgin Hills එහෙම නැත්නම් සප්ත කන්‍යා කඳුවැටිය. අතනින් පේනවා සමනොල ගිරි ශිඛර. හරිම ලස්සනට පේන්නේ. පීක් එක නම් පේන්නේ නැහැ. බලාකුළු වලින් වැහිලා. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. අපි දැන් මේ යන්නේ අප ලක්ෂපාන බලන්න. මම අනිවාර්යෙන් මම මේ ගියපු ලොකේෂන්ස් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ නිසා යන කෙනෙක් කියනවා නම් එතකොට ඔයාලට පුළුවන් හරියටම ප්ලේසස් ටික හොයාගන්න. ඉතින් මෙන්න මේ වගේ පොඩ්ඩක් මාන කැලයක් අස්සෙන් පඩිපෙළ ටික තියෙනවා. මේකත් චුට්ටක් පහළට බහින්න ඕනේ. ගොඩක් පහළට බහින්න ඕනේ නැහැ. ඇත්තටම මීටර් 100ක් විතර පහළට බැස්සට පස්සේ ප්ලේස් එක හම්බ වෙනවා. පොඩක් බලාගෙන යන්න. මොකද මාන වැවිලා තියෙනවා. සාමාන්‍යයෙන් උරග සත්තු වැඩිපුර ගැවසෙනවා මේ ටිකේ. ඒ නිසා චුට්ටක් කල්පනාකාරීව යන්න. ඔන්න ළමයි මම කියපු ලොකේෂන් එක බලන්න ඉතින් කොච්චර ලස්සනද කියලා. ගොඩක් වෙලාවට අපි ආවේ වැස්ස අඩු කාලෙක නිසා මෙතන අපිට මේ ටික මේ ගල් පෑදිලා තියෙන්නේ. නැත්තම් ඇත්තටම වැස්ස වැඩි කාලෙක ආව නම් මේ ටිකට යන්න බෑ. ඉතින් හරිම ලස්සන වීව් එකක් තියෙන මට කියා ගන්න බෑ මෙතන තියෙන ලස්සන. ඔයාලා බලන්නකෝ. ඔයාලා අනිවාර්යෙන් මේ පැත්තට එන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේකට ඇවිල්ලා යන්න කියන ආරාධනාව මම අනිවාර්යෙන් කරනවා. මොකද මෙතන ඒ තරම් ලස්සනයි ළමයි. එන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඇවිල්ලා යන්න එන්න. හැබැයි අපවිත්‍ර කරන්න නම් එපා. ගයිස් මේ තියෙන්නේ ගල් වන කියන එක. ගල් වන කියන්නේ ඇත්තට මේවා හැදෙන්නේ ගංගාවක යවන අවස්ථාවේදී. යවන අවස්ථාවේදී හැදෙන භූරූපයක් තමයි දියැල්ල කියන්නේ. ඉතින් මේ හපතෙන් වැටෙන ලක්ෂපාන දියැල්ල කියන එක තමයි මම ඔය කියන්නේ. එතන ඇත්තටම සවුන්ඩ්ස් හරියට ක්ලියර් නැහැ. ඉතින් මෙතන ලොකු ප්‍රපාතයක් තියෙන පහළට. ඒ නිසා මෙතන එන කෙනෙක් ඉන්නවා නම් ගොඩාක් පරිස්සම් වෙන්න. ගොඩක් කට්ටිය මෙතන ඇබ්සීලින් කරනවා. ඒ කියන්නේ අපි යන වෙලාවෙත් කට්ටියක් ඇබ්සීලින් කරන ගමන් හිටියේ. ඉතින් අපිට ඒක වීඩියෝ කරන්න යන්න බැරි වුණා. මොකද ගොඩක් ළඟට යන්න ඕනේ ඒක බලන්න. ඉතින් අපි එච්චර ගියේ නැහැ ළඟට.
පොඩ ඒක ඩේන්ජරස් නිසා මොකද මේ වගේන් දියලි වලින් වෙන අනතුරු මං හොඳට දැකලා තියෙන සහ ඒක ගැන දන්න කෙනෙක්. ඉතින් ඒ නිසා මම පොඩ්ඩක් මේ වගේ තැන්වලදී ඕවර් කෑරින්. ඒ නිසා මම නම් ගියේ නැහැ ගොඩක් ළඟට. හැබැයි හරිම ලස්සන තැනක්. ඉතින් මේ දිය පාරට මම නම් කියන්නේ කකුලවත් අල්ලන්න එපා. මොකද එන සැඩ පහර හරිම සැරයි. බැරි වෙලා හරි ඔයාලව ලෙස්සලා ගියොත් එහෙම නවතින්නේ පහළම තමයි. පහළ නවතින්නේ ඔයාලගේ ජීවිතය කියන්නේ නැති වෙලාම තමයි පහළදී ඔයාලා නවතින්නේ. ඒ නිසා එන කෙනෙක්ට මට දෙන්න තියෙන උපදෙස් තමයි මේක ඇත්තටම මේ අපවිත්‍ර කරන්න එපා මේ පරිසරය. ඒ වගේම මේ ඩේන්ජරස් වැඩ කරන්න එපා. මොකද මේ වගේ තැන් බලන්න විල ගොඩක් කට්ටිය අනතුරේ වැටෙන අවස්ථා අපි දැකලා තියෙනවා. ඒ නිසා එන කට්ටිය පරිස්සමින් ඇවිල්ලා සුන්දරත්වයේ විඳලා කිසිම දෙයක් දාලා යන්න නැතුව බලලා යන්න අනිවාර්යෙන් එන්න. ඒ තරම් ලස්සනයි මේ ප්ලේස් එක. අපි මෙතන ඉද්දී මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා ඇප්සී ලින්ක් කරන කට්ටිය මම හිතන්නේ එක්ස්ට්‍රීම් ඇඩ්වෙන්චර් එක වෙන්න ඇති. මට පහළ පෙන්වන්න විදිහක් නැහැ. මීට එහාට යන්න බෑ. ලක්ෂපාන ඇල්ල පහළට එනවා නම් මෙන්න මෙතෙන් තමයි එන්න තියෙන්නේ. මෙන්න මේ පැත්තෙන් තමයි බහින්න තියෙන්නේ එකට. මම පහළ එහාට ගිහිල්ලා තියෙනවා ඇත්තට. මට උඩට එන්නයි ඕන වෙලා තිබුණේ. මම ඒ නිසා අද උඩට ආවා. පහළට ගියොත් ඇල්ල ලස්සනට බලා ගන්න පුළුවන් ඇබර්ඩීන් වගේම. හරිම ලස්සන සුන්දර ඇල්ලක්. ලක්ෂපාන ගොඩක් ප්‍රසිද්ධ දිය ඇල්ලක්. ලංකාවේ දිය ඇලි කියපු ගමන් මතක් වෙන දෙයක් ලක්ෂපාන. ඉතින් ඒක බලලා ඉවරුණාට පස්සේ අපේ අන්තිම ලොකේෂන් එක තමයි මම ඔයාලට මුලින්ම කිව්වා Norton Bridge town එකේදී සප්තකන්න කඳුවැටියේදී අනතුරට ලක්වෙච්ච ගුවන් යානයේ ඊට පස්සේ ඒකේ නැති වෙච්ච කට්ටිය ඒ විදේශ ජාතිකයන්ට සෝහන් ස්මාරකයක් හදලා තියෙනවා කියලා. ඉතින් මේ යන්නේ අපි ඒක බලන්න. ඉතින් මම මේක බලන්න යන මේ තුන්වෙනි වතාව හතරවෙනි වතාව මාටින් එයා කියන ගුවන් යානය තමයි එහෙම අනතුරට ලක් වුණේ. ඒක ඩච් එයාලයින් එකක්. ඉතින් 1974 දෙසැම්බර් තමයි මේ අනතුර සිද්ධ වුණේ. ඉතින් මේ දින ස්මාරකය උඩින් පේනවා සප්තකන්‍යා කඳුවැටිය. ඉතින් ඔතන මුදුනේ තමයි ගැටුණා කියලා කියන්නේ. ඒ අය මතක් වෙන්න තමයි මේ සොහොන් කොත නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලට මේකේ ලොකේෂන් එකක් දාන්නම්. එතකොට එන කට්ටියට පුළුවන් එන්න. හැබැයි මේක සාමාන්‍ය අපි යන පාරෙන් චුට්ටක් හැරිලා උඩට යන්න ඕනි. කැලේ මැද්දෙන් වගේ තමයි චුට්ටක් යන්න තියෙන්නේ. ඒක පොඩ්ඩක් ඔයාලා ගමේ කට්ටියන් ඇහුවට පස්සේ හරියටම ඔයාලට යාලා පාර කියයි. ඉතින් ඔන්නෝම තමයි අපි ගොඩක් කට්ටිය නොගියපු ලොකේෂන්ස් ගොඩකට ගියේ. ඉතින් ආයෙත් අලුත් දවසක අලුත් ලොකේෂන්ස් ටිකක් එක්ක එන්නම්.